නිවාඩුව ගත කරන්න ලංකාවට ආවද ඔයත්? එහෙනම් මේ තොරතුර අනිවාර්යෙන් ඔයගලන්ට වැදගත් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. UAE announce කරලා තියෙනවා 12 වෙනිදා ඉඳන් මැයි 12 ඉඳන් flight suspension එකක්. ඉතින් ඔයත් ලංකාවට ආවෙ කෙනෙක් නම් දැන් ඔයාගේ මේ දැනට තියෙන සිටුේෂන් එකත් එක්ක සමහරක් වෙලාවට ඔයා රත් වෙලා ඉන්න පුළුවන්. මොකද ඒකට හේතුව දැන් 12 වෙනිදා මැයි 12 තමයි ඩෙඩ්ලයින් එක. මොකද්ද මේ ඩෙඩ්ලයින් එක? ඩෙඩ්ලයින් එක අපි කතා කරන්නේ ඉන්දියාව. නේද? ඉන්දියාවේ දැනට තියෙන ප්‍රශ්නය එක්ක පාකිස්තානය, නේපාලය, ශ්‍රී ලංකාව කියන රටවල් තුන, ඒෂියන් රටවල් තුන, ඒ රටවල් වලින් එන මගීන්ව නැත්නම් UAE වලට ගෙන්න එක 12 වෙනිදා මැයි 12 තමයි නවත්තන්නේ. ඉතින් රාත්‍රී 11:59 වෙනකොට ඒ සස්පෙන්ෂන් එක නැත්නම් ඒ කියන ක්‍රියාමාර්ග මේගොල්ලන් අනුගමනය කරන්න යනවා. ඉතින් මොකද්ද කරන්න පුළුවන් දැනට කරන්න පුළුවන් අපිට? මොකද්ද අපිට කරන්න පුළුවන්? මම නම් හිතන විදිහට මේ ටයිම් ෆ්‍රේම් එක ගොඩාක් අඩුයි. මොකද දැන් සමහරක් වෙලාවට ඔයා දන්නවා දැන් PCR ටෙස්ට් එකක් කරන්න අවශ්‍යයි නේද? PCR ටෙස්ට් එකක් කරාම ලංකාවේ ඉන්න කෙනෙක් නම් දන්නවා අනිවාර්යෙන් PCR ටෙස්ට් එකට කාලය යනවා. පැය 24ක්වත් යනවා කාලය. ඉතින් ඔයා එයාපෝට් එකට නැත්නම් ෆ්ලයිට් ඒජන්ට් එක කතා කරලා ටිකට් එක ඩේට් එක මාරු කරලා PCR ටෙස්ට් එක කරනකොට මේ හෙට දවස් ඇතුළත ඔයාට ගමන් කරන්න තියෙන අවස්ථාව ගොඩාක් අඩුයි. මොකද රෂ් එක වැඩි. ගොඩක් මිනිස්සු කලබල වෙලා ඉන්නේ. මොකද ෆ්ලයිට් සස්පෙන්ෂන් එකක් එන්නේ නේද? ෆ්ලයිට් එක නැවතත් දැනුම් දෙනතුරු ඉස්සරහට නවත්තන්න යන්නේ. ඉතින් නොයෙකුත් කරුණු කාරණා අනිවාර්යෙන් ඇති. ඉතින් ඒක සම්බන්ධයෙන් අපි විස්තර ලැබුණ ගමන් ඔයගලන්ට අරන් එන්න. ඉතින් අනිවාර්යෙන් ගොඩක් කට්ටිය මැසේජ් කරලා තිබ්බා. දැන් මේ ප්‍රශ්නේ 12 වෙනිදා මැයි 12 ෆ්ලයිට්ස් බැහුවට පස්සේ එතකොට කවදා ඕපන් වෙයිද කියන එක හරියටම අපිට කියන්න දන්නේ නැහැ. මොකද මේ සිටුේෂන් එකත් එක්ක අපි දන්නවා දැන් දැනට ලංකාවේ ඇතුළත දැනට මේ වෛරසය ගොඩාක් විදිහට බලපාලා තියෙනවා. නැත්නම් ගොඩාක් තැන්වල දැනටත් ඇඳිරි නීතිය පවත්වාගෙන යනවා. ඉතින් සමහරක් වෙලාවට තවත් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. දැන් පිටරට ඉන්න නැත්නම් UAE වල ගල්ෆ් වල රටවල ඉන්න ලංකාවේ කට්ටියට ලංකාවට එන්න පුළුවන්ද කියන එක. හැබැයි ලංකාවට ආව එක්කෙනෙක්ට නැවත UAE වලට යනවා නම් මැයි 12ට කලින් යන්න ඕනේ. ඒ ග්‍රේස් පීරියඩ් එක අනුව යන්න ඕනේ. 12 පහු වුණොත් මැයි 12 පහු වුණොත් ඒගොල්ලන්ට යන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ මේ තියෙන තොරතුරු අනුව. මොකද ෆ්ලයිට් සස්පෙන්ෂන් එක නිසා. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලන්ට තවත් කාරණයක් කතා කරන්න ඕනේ. දැන් ලංකාව ඇතුළත තියෙන සිටුේෂන් එකත් එක්ක තැනින් තැන සමහරක් වෙලාවට ආසදින අහු වෙනවා. ඉතින් මේ තුන්වෙනි රැල්ල තමයි මේකට අපි ඒගොල්ලන් වාර්තා කරන්නේ. තුන්වෙනි රැල්ල ඊටමත් සීග්‍රෙන් වර්ධනය වෙන ආකාරය තමයි අපිට පේන්නේ. ඉතින් අනිවාර්යෙන් අපි හැම වෙලාවෙම ඔයගලන්ට ඇඩ්වයිස් කරන්නේ එළියට යන්න එපා. මේ අවස්ථාවවලදී ගොඩාක් මිනිස්සු ඉන්න තැන් වලට රැඳෙන්න යන්න එපා. ඉතින් අනිවාර්යෙන් ඔයගලන්ගේ සෞඛ්‍ය තමයි මුලින්ම බලපාන්නේ හැම දෙයකටම නේද? ඉතින් ඒක නිසා හැමදෙනෙක්ම පරිස්සමෙන් ඉන්න එක තමයි ගොඩාක් හොඳ. ඒත් එක්කම මේ රජයේ කරන ක්‍රියාපටිපාටි වලට අපි අනිවාර්යෙන් සහයෝගය ලබා දෙන්න ඕනේ. මොකද ගොඩාක් විදිහට අපේ රටේම ඉන්න පොලිසිය නැත්නම් ඒත් එක්කම හමුදාව, ත්‍රිවිධ හමුදාව හැමදෙනෙක්ම වගේ ගොඩාක් කැප වෙලා මේ රාජකාරී ඉටු කරනවා නේද? ඉතින් අනිවාර්යෙන් අපේ අවස්ථාව තමයි මේක. අනිවාර්යෙන් ඒගොල්ලන්ට සහයෝගය ලබා දෙන්න. ඉතින් මේක තමයි අද ඔයගලන්ට අරන් යලා තියෙන විස්තර ටික. අපිට තවත් වැඩි දුර විස්තර ලැබුණ ගමන් ඔයගලන්ට අරන් යන අපි අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එකට අලුත් එක්කෙනා නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයගලන්ට ඉස්සරහට එන්න තියෙන වැදගත් තොරතුරු කිසිම දෙයක් මිස් වෙන්නේ නැහැ UAE සම්බන්ධයෙන්. ඉතින් අනිවාර්යෙන් ඔයාලට තවත් අලුත් විස්තර අපි ඉදිරියට තරන් යන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට අපි සමුගන්නම්. එහෙනම් අමතක කරන්න නැතුව subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ගියා.